හැල්ල වෙල්ලට ආදරේ කතාවට ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ වීඩියෝ එකට. ඉතින් මට අද වීඩියෝ එක තුලින් ඔයත් එක්ක කතා කරන්න තිබෙන්නේ ඉදිරියට සුදුමැණිකව බේරගන්න විදිය ගැන. සුදුමැණිකව බේරගන්න මොහොතේ ජෝට් මොන වගේ දෙයක් ශිවා සිදු කරයිද? ඉතින් අපිට අද වීඩියෝ එක තුලින් මේ සම්බන්ධව කතා කරන්නට පුළුවන්කමක් තියෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ආදරෙන් මතක් කරනවා මෙන්න මේ කතාව. ඒ තමයි මෙවැනිම වීඩියෝස් දිනපතාම බලන්නට ඔයාට කැමැත්තක් තියෙනවා නම් එහෙනම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, තවත් නොදන්න යාළුවෙකුට දැනගන්න, විශේෂයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා. ඔයා දන්නවනේ වීරවර්ණ මුදලාලි මේ දවස්වල ඉන්නේ හිරේ. ඒ වගේම වීරවර්ණ මුදලාලි මේ විදියට හිරේ යාමත් එක්ක ශිවාට ආරංචි වෙනවා සුදුමැණිකට දරුවෙකුත් ලැබෙන්න ඉන්නවා කියලා. ඇත්තටම ඔය වීරවර්ණ මුදලාලි හොඳින්ම තේරුම් ගත්ත දෙයක් තමයි ඇත්තටම තමන්ගේ දුව තමන්ට අපහාස කරපු නිසා හොඳකින්නම් ඉන්න දෙන්න ඕනේ නැහැ කියලා. ඉතින් වීරවර්ණ මේ විදියට හිතන පසුබිමක ශිවා හිතන්නේ වීරවර්ණ කවදාවත් සුදුමැණිකට නිදහසේ ඉන්න දෙන එකක් නැහැ. ඇත්තටම සුදුමැණිකගේ ජීවිතය ගැන විතරක් නෙවෙයි දැන් දරුවගේ ජීවිතය ගැනත් ලොකු අවධානමක් තියෙනවා. ඉතින් මේ ගැන හිතනකොට ශිවාට ගොඩාක් බයයි. හැබැයි ඉතින් සමර නම් මේ වෙලාවේ හිතන්නේ දැනගන්න ලැබුණු හොඳම ආරංචිය තමයි මේක. ඒ වගේම තමයි මෙතන තව දෙයක් කතා කරනවා කියන කතාව ගැන. අපිට මේ වෙලාවේදී විශේෂයෙන් මතක් කරන්න පුළුවන්. වීරවර්ණ එන්න කලින් ඇත්තටම කියනවා නම් මේ සුදුමැණිකව බේරගන්න එක කරන්න ඕන දෙයක්. මොකද එහෙම නැත්තම් ප්‍රශ්න ගොඩකට මූණ පාන සිද්ධ වෙනවා කියන කතාව අපි හැමෝටම මේ වෙලාවේ කතා කරන්න පුළුවන්. ඉතින් වීරවර්ණ ඉන්නවනේ. වීරවර්ණ එන්න කලින් මේ දේවල් කරොත් ලේසි කියන එක සමර වගේම ශිවත් තේරුම් ගන්නවා. ඉතින් ඉදිරියට සමර සහ සමරගේ කණ්ඩායමේ අය ශිවා මේ හැමෝම ඇවිත් සුදුමැණිකව අරගෙන යන සූදානම් වෙද්දි ජූට් මේ කට්ටියත් එක්ක සටන් කරනවා. හැබැයි ඉතින් එතන ගොඩ දෙන්නේ කිටපු හින්දා ජූට්ට ශිවත් එක්ක නම් කොහෙත්ම සටන් කරලා දිනන්න බෑ. ඉතින් ශිවා කියන දෙයක් තමයි තමන්ට තමයි දැන් සුදුමැණිකව අයිති. සුදුමැණිකගේ නීතියෙන් මොන දේ වෙලා තිබුණා වුණත් හැබැයි සුදුමැණිකව අයිති තමන්ට. ඒ නිසා තමන්ට අරන් යන්න දෙන්න. සුදුමැණික කැමතිත් ඒ වෙනුවෙන් ඉන්න තමයි කියන දේ. ඉතින් කොහොමනම් ජූට් මේ කියන දේ අහන්න නැති තැන ජූට් අරලා ගැට ගහලා ඊට පස්සේ අනිවාර්යෙන් සුදුමැණිකව අරන් යන එක සිද්ධ වෙයි කියන කතාව තමයි මම අද වීඩියෝ එක තුලින් මතක් කරන්නේ.